තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදු රජාණන් වහන්සේටත් ඒ උතුම් බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී සද්ධර්මයටත් ඒ උතුම් බුදුරජාණන් වහන්සේගේ ආර්ය මහා සංඝ රත්නයටත් යන උතුම් ත්‍රිවිධ රත්නයන්ට අප හැම දිනාගේම ගෞරවාදර වන්දනාව වේවා, නමස්කාරය වේවා. ගරුතර මහා සංඝ රත්නයන් අවසරයි, සදැහැති කාරුණික පින්නතුනි, සුපින්වත් ඔබ සියලු දෙනාටම පින්බර සුබ උදෑසනක් වේවා, පින්බර සුබ දවසක් වේවා. අද දවසේදී ඔබ විසින් සිදු කිරීමට බලාපොරොත්තුවෙන් සිටින සියලු දැහැමි යහපත් කටයුතු ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථකත්වයට පත් කර ගන්නට ඔබ හැමතෙම ත්‍රිවිධ රත්නයේ අනන්ත ආශිර්වාදය ලැබේවා කියලා අපි පළමුව සෙත්පතා ආශිර්වාද කරනවා. අද ඔබට කියලා දෙනවා කැමැත්ත පිළිබඳව. කැමැත්ත. මම ඔබෙන් මෙහෙම අහන්නම්. ඔබ මොනවටද කැමති? ඔබ මොනවටද අකමැති? ලස්සනට ඉන්න කැමති, නිරෝගීව ඉන්න කැමති, දුක් නොවිඳ ඉන්න කැමති, සැප විඳිමින් ඉන්නට කැමති, සමගියෙන් ඉන්නට කැමති, වත් පොහොසත්කම් ඇතිව ඉන්නට කැමති, සුවපත්ව ඉන්නට කැමති. කැමතිනේ. කැමැත්ත තිබූ පමණින් හැම දිනාටම මේ දේවල් ලැබෙනවා කියලා ඔබ හිතනවද? නෑ. කැමැත්ත තිබූ පමණින් සියලු දිනාටම මේ දේවල් සමානව ලැබෙන්නේ නෑ. ඒ සමානව නොලැබෙන්නේ කර්මයේ බලපෑම නිසා. හිතන්නකෝ, හැම දිනාටම හොඳ දුවා දරුවන් ලැබෙනවද? මව්පියන්ගේ හිත් තලන්නේ නැති, සැනසීම විතරක් උදා කරන, මව්පියන් දුකටපත් නොකරන, සැපවත් කරවන දරුවන් හැම අම්මෙකුටම තාත්තෙකුට ලැබෙනවද? ලැබෙන්නේ නැහැ. ඇයි එහෙම නොලැබෙන්නේ? ඒක තමයි කර්මයේ බලපෑම. එහෙනම් කැමති දේවල් නොලැබීමේ දුක තියෙනවා. කැමති දරුවෝ කීකරුවෝ ඉන්නවට. නමුත් දරුවෝ මුරණ්ඩුයි, අකීකරුයි, හිතුවක්කාරයි. එතකොට මේ දෙමව්පියන් හරියට දුක් වෙනවා. බලන්න අර ළමයි හැදිලා තියෙන හැටි. බලන්න මේ ළමයි ඒ අම්මට තාත්තට දක්වන ගෞරවය, කරුණාව, අනුකම්පාව, කැපකිරීම. ඒකට අපේ අය කියලා ඔන්න තමන්ගේ නොලැබීම ඇදලා ඉදිරියට ගන්නවා. කර්මයේ බලපෑම කියන එක අවබෝධ වෙලා නැහෙනි. ප්‍රඥාවෙන් හිතන්නට හිත දියුණු කරලා නැහෙනි. හැම දිනාටම සමානව ආදරය කරන දෙමව්පියන් ලැබෙනවද කියන්නකෝ? දැන් අම්මා තාත්තගේ ගුණ අපි නිතර නිතර කතා කරනවනේ. බ්‍රහ්මාති මාතා පිතරෝ පුබ්බාචර්යාති උච්චරේ ආහුනේයාච පුත්තානම් පජාය අනුකම්පකා කියලා. අම්මා තාත්තා කියන්නේ අපි මේ ලෝකෙට මවපු බ්‍රහ්මයෝ. බ්‍රහ්මාති මාතා පිතරෝ, අම්මයි තාත්තයි තමයි මේ ලෝකෙට අපිව මවපු මැවුම්කාරයෝ. පුබ්බාචර්යාති උච්චරේ අපේ ජීවිතයේ මුල්ම ගුරුවරු. මුල්ම ගුරුවරු කවුද? දෙගුරුන්. අම්මයි තාත්තයි. එතකොට හැම දරුවෙකුටම, හැම දියණියකටම මහා බ්‍රහ්මයාගෙන් ලැබෙන ඒ සත්කාර, ගෞරව, පුද පූජා හැම අම්මෙකුගෙන්ම තාත්තෙකුගෙන්ම හැම දුවෙකුටම හැම පුතෙකුටම ලැබෙන්නේ නැහැ. ඇතැම් අම්මලාගෙන් තාත්තලාගෙන් දරුවන්ට ලැබෙන්නේ නිന്ദා පහස විතරයි. අඩන් තෙට්ටන් විතරයි. ඇතැම් අම්මලා තාත්තලා තමන්ගේ දරුවන්ව කෙලෙසනවා. ඇතැම්
අම්මලා තාත්තලා දරුවන්ගේ තිඹිරි ගෙයිම නැති කරලා දානවා. නම කැත කරනවා. කීර්ති නාමයේ වනසනවා. අම්මයි තාත්තයි දුස්සීලව විනාශ වෙනවා. පවුම රැස් කරනවා. දරුවන් එවැනි මව්පියන් නිසා හරියට සමාජයේ නිന്ദා පහස විඳිනවා. සමාජයේ මිනිස්සුන්ට මුණ දෙන්න බැරිව ඉන්නවා. සමාජයේ මිනිස්සු කියනවා අයියෝ ඔයගොල්ලන්ගේ තාත්තා, අයියෝ ඔයගොල්ලන්ගේ අම්මා, ඔයගොල්ලෝ මහා කරුමක්කාරයෝ නේද කියලා දරුවන්ගේ මූණ කළු වෙනවා. මූණ රතු වෙනවා. මූණෙන් බිමට නමාගෙන ඉන්න වෙනවා. මොකද්ද මෙතන තියෙන්නේ? අම්මා තාත්තගේ වරදක් තියෙන්න පුළුවන්. නමුත් අපි අම්මා තාත්තට දොස් කියන්න හොඳ නැහැ. අපි මෙහෙම හිතන්නට ඕනේ. මේක තමයි මගේ ලැබීම. මේක මම සසරේ කරපු දෙයක්. මම සසරේ අම්මෙක් තාත්තෙක් වෙලා හිටපු ජීවිතවල මගේ දූලට පුතාලට මම හරියට සෙනෙහස ලබා දීලා නැහැ. ඒක නිසා මම කවුරු හරි අම්මෙකුගේ තාත්තෙකුගේ දුවෙක් හරි පුතෙක් හරි වුණාට පස්සේ ඒ අම්මගෙන් තාත්තගෙන් මට සෙනෙහස නොලැබෙන්නේ ඒකයි කියලා අපි ධර්මයට අනුව හිතන්නට හිත හදා ගන්න ඕනේ. නැත්තම් මේ හිත ලේසියෙන් හැදෙන හිතක් නෙමෙයි. මේ හිත දරුණු වෙන හිතක්. නරක හිතක්. පවුම රැස් වෙන්නට පවුම රැස් කරවන පව් පුරවන හිතක් තමයි අපිට තිබෙන්නේ. බලන්න විවාහය හැම දිනාටම හොඳ බිරිඳක් ලැබෙනවද? හැම දිනාටම හොඳ සැමියෙක් ලැබෙනවද? ඇතම් කෙනෙකුට හොඳම බිරිඳ ලැබෙනවා. 16ක් වගේ ස්වාමි පුරුෂයාට බැල මෙහෙවරකම් කරගෙන ඉන්න බිරිඳෑවරු ඉන්නවා. අම්මා කෙනෙක් වගේ ස්වාමියාව රැකබලා ගන්න බිරිඳෑවරු ඉන්නවා. යෙහෙලියක් වගේ ස්වාමියා සමග කෙලි දෙලෙන් විහිළුවෙන් තහළුවෙන් ඉන්න බිරිඳෑවරු ඉන්නවා. සහෝදරියක් වගේ ස්වාමි පුරුෂයාට ගෞරවයේ ආදරය දක්වන බිරිඳෑවරු ඉන්නවා. බුදුරජාන් වහන්සේ සත්බරියා සූත්‍රයේ මේ ගැන පැහැදිලිව සඳහන් කරනවා. හැබැයි ඇතැම් කෙනෙකුට ලැබෙන්නේ චෝර බිරිඳක්. ස්වාමියාගේ දේවල් හොරකම් කරලා පර පුරුෂයන්ට දෙන බිරිඳෑවරු ඉන්නවා. ස්වාමියාව තලන පෙළන ස්වාමියාට හිංසා කරන බිරිඳෑවරු ඉන්නවා. ඒ වගේම ස්වාමියාගේ දේවල් භුක්ති විඳිමින් ලොකුකම් පෙන්වන බිරිඳෑවරුත් ඉන්නවා. එක එක්කිනාගේ ලැබීම මත තමයි බිරිඳ කියන එක තීරණය වෙන්නේ. ආදරේ හොයාගෙන පස්සෙන් යන කාලේ, ආදරේ හිතලා ලියුම් ලියන කාලේ, කෙටි පණිවිඩය යවන කාලේ, නිදි වරාගෙන ඇමතුම් ගන්න කාලේ, කොට්ටෙට තුරුල් වෙලා සිහින ලෝකෙක අතරමං වෙවි ප්‍රේමවන්තයා ප්‍රේමවන්තිය ගැන හිතන කාලේ Tamanට හිතෙන්නේ නැහැ මම විවාහ කරගන්නට බලාපොරොත්තු වෙන ස්වාමි පුරුෂයා මාව තලන පෙළෙන මිනිස්සෙක් වෙයිද, බේබද්දෙක් වෙයිද, අපරාධකාරයෙක් වෙයිද, මගේ ජීවිතේ විනාශ කරන කෙනෙක් වෙයිද කියලා බිරිඳෑවරුන්ට ඒ ප්‍රේමවන්තියන්ට හිතෙන්නේ නැහැ. බාහිරින් දකින බාහිරින් පෙනෙන දෙයට පහදිනවා. බුදුරජාණන් වහන්සේ රූපාරම්මන කියන සූත්‍රයේදී රූපප්‍රමාණ කියන සූත්‍රයේදී පෙන්නනවා ඇතැම් කෙනෙක් පහදිනවා රූපය දැකලා. ගතිගුණ ගැන අවබෝධයක් නැහැ. රූපයේ දුටු පමණින් පහදිනවා. ඇතැම් කෙනෙක් පහදිනවා හඬට. කටහඬ සෞම්‍යයි. ගොරෝසුයි. කඩවසම් කටහඬක් තියෙනවා. ඒ කටහඬ පද්දන්න පුළුවන්. ගීත කියන්න පුළුවන්, කවි කියන්න පුළුවන්, හොඳට දෙබස් හසුරවන්න පුළුවන්, බස හසුරවන්න පුළුවන්. කටහඬටත් පහදිනවා. ඇතැම් කෙනෙක් පහදින රූක්ෂ ප්‍රතිපදාවට. දුක් විඳින අය දැක්කට පස්සේ ඇතැම් අය පහදිනවා. බුදුරජාණන් දේශනා කරනවා. ඇතැම් කෙනෙක් අන් අය ගැන පැහැදීම ඇති කරගන්නේ රූපය සුදු නිසා, හැඩ නිසා, ලස්සන නිසා නෙමෙයි. කටහඬ ගැඹුරු නිසා, මුදු මොලොක් නිසා නෙමෙයි. රූක්ෂ ප්‍රතිපදාවක් අනුගමනය කරන හින්දාත් නෙමෙයි. ධර්මයේ තේරුම් අරගෙන ධර්මයේ තුලින් ලෝකයාව හඳුන ගන්නවා. ධර්මයේ තුලින් ලෝකයාව හඳුන ගන්න කෙනා තමයි සැබෑම ඥානවන්තයා කියලා කියන්නේ. රූපය දිය වෙලා යන එකක්. කටහඬ ගොරෝසු වෙලා කතා කරගන්න බැරිව යන එකක්. රූක්ෂ ප්‍රතිපදාවේ හිටියා කියලා මුනිවරු බිහි වෙන්නේ නැහැ.
රූක්ෂ ප්‍රතිපදාවක හිටිය පමණින් කෙනෙක් ධර්මාබෝධය කළ කෙනෙක් කියලා රැවටෙන්න හොඳත් නැහැ. නමුත් යම් කෙනෙක් ධර්මයේ තේරුම් අරගෙන ධර්මයට පැහැදිලා ධාර්මික ජීවිතයක් ගෙවනවා නම්, සිල්වත් නම්, ගුණවත් නම්, සමාධිගත සිතකින් යුක්ත නම්, අන්න එවැනි අය ගැනයි සිත පහන් කරගත යුත්තේ, ශ්‍රද්ධාව ඇති කරගත යුත්තේ. ඉතින් හැම දිනාටම සමාන බිරින්දෑවරු, සමාන ස්වාමි පුරුෂයෝ ලැබෙන්නේ නැහැ. හැම දිනාටම සනීපෙට මුදල් ලැබෙන රස්සාවන් ලැබෙන්නෙත් නැහැ. ඇතැම් කෙනෙක් දවස් 30ෙම නැහිලා රුපියල් 2000යි හම්බ වෙන්නේ. ඇතැම් කෙනෙක් ඔෆිස් එකේ ගිහලා වාඩි වෙච්ච ගමන් ලක්ෂ ගණන් ආදායම් ලැබෙනවා. ඇතැම් කෙනෙක් වරුවක් එළියට ගිහිල්ලා ආවොත් සල්ලි මල්ලක් අරගෙන එනවා. ඇතැම් කෙනෙක් මාසෙම ගියත් රුපියල් 30-40000ක් ලැබෙනවා. ඒ වාගෙනුත් කරන්නේ බොහෝ විට ඉඩම් අරන් තියෙන ණයට, ගේ හදලා තියෙන ණයට, වාහනයට ලීසින් එකක් ගෙවන්න තියෙනවා. ගෘහ භාණ්ඩ, ඉලෙක්ට්‍රොනික භාණ්ඩ ගොඩාක් අරගෙන තියෙන්නේ ණයට. බොහෝ දෙනෙක් ජීවත් වෙලා කරන්නේ මැරෙනකම්ම ණය ගෙවන එකයි. ණය ගෙවන්න ඉපදුනා වගේ එක එකනාගේ ලැබීම. ඇතැම් කෙනෙකුට ණය කියන එක ජීවිත කාලෙටම ඇති වෙන්නේ නැහැ. සෞභාග්‍ය සම්පන්න ජීවිත. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කෙනෙක් කැමති අනේ මගේ කෙස් ටික සුදු වෙන්නේ නැත්තම්, මගේ දත් හැලෙන්නේ නැත්තම්, මගේ ඇස්වල පෙනුම අඩු වෙන්නේ නැත්තම්, මගේ හම රැලි වැටෙන්නේ නැත්තම්, තරුණකම වියකිලා යන්නේ නැත්තම්, මම රෝගී නොවනවනම්, අනේ මට පිළිකා හැදෙන්නේ නැත්තම්, අංශභාගය හැදෙන්නේ නැත්තම්, වෙනියම් දරුණු ආබාධ හැදෙන්නේ නැත්තම්, හෘද සත්කමක් නොකරගෙන ඉන්න තියෙනවනම්, බයිපාස් නොකරගෙන ඉන්න තියෙනවනම් කොයිතරම් හොඳයිද කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. මම හැමදාම නිරෝගීව ඉන්නවනම් කියලා. නෑ. සල්ල කර්ම වලට වාජනීය වෙච්ච එක්කෙනෙක්වත් තරුණ කාලේ හිතලා නෑ මට බයිපාස් එකක් කරන්න වෙයි කියලා. මට පිළිකාවක් හැදෙයි. කොටිම මට කොලෙස්ටරෝල් සුගර් හැදෙයි කියලාවත් හිතලා නෑ. ඒ තරම් නිරෝගීකම ගැන විශ්වාස කරලා. නමුත් නිරෝගීව ඉන්න කැමති වුණාට ඒක කැමැති වෙච්ච පමණින් අපිට ලැබෙන්නේ නැහැ. බොහෝ දෙනෙක් කැමති දුක් නොවිඳින සැපවත් ජීවිත ගත කරන්න. Tamanට ආදරය කරන අය Taman මත්තෙම ඉන්නවා නම් කැමති. මම ආදරය කරන අය මැරෙනකම් මාත් එක්කම ඉන්නවනම් සැරයටියෙන්ම අපි යන්නේ තුරා. අපිට මේ ජීවිතෙත් එකට ගිහිල්ලා සංසාරෙත් නිවන් දකින්නකම් එකට යන්න නැත්නම් කියලා හිතෙන්න පුළුවන්. එහෙම වෙන්නේ නැහැ. ගෙවල් වලට විරුද්ධ වෙලා මෙයාව නොලැබුණොත් මම වහකාලා මැරෙනවා. වැවේ පැනෙනවා, පයින්නවා. සීදිවි නසා ගන්නවා කියලා දරුණු තීරණ අරගෙන ගෙදරින් විරුද්ධ වෙද්දී විවාහ වෙච්ච අය විවාහ වෙලා අවුරුදු 2-3කින් වෙන් වෙනවා. මට බෑ මේ මනුස්සයත් එක්ක පවුල් කණ්ඩ. මට ලැබුණේ මොන වගේ ගෑනු කෙනෙක්ද? මම මොන වගේ අවාසනාවන්ත මිනිස්සෙක්ද? කැමැත්ත තිබූ පමණින් කිසිවක් ලැබෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න. එහෙනම් මේකට තියෙන විසඳුම මොකද්ද? කැමැත්ත අකමැත්ත අතර දෝලණය වෙන ජීවිතේ අපි හිතන්න ඕනේ. කර්මානුරූපී බලපෑම සසර පුරාවටම තිබෙනවා. ඒක මිනිස්සෙක් වෙච්ච අපිට විතරක් නෙමෙයි. දෙවි කෙනෙක් වුණත් ඒක බලපානවා. කර්මයේ බලපෑම. දවසක් මනුස්ස ලෝකෙද්දී තරුණයෝ පිරිසක් ගඟට ගියා නාන්න. දැන් යාළුවෝ ටික ගඟේ නාද්දී එක යාළුවෙක් මොකද කරේ? කලින්ම නාලා ගොඩ ඇවිල්ලා යාළුවන්ගේ ඇඳුම් හැංගුවා. ඇඳුම් හංගලා දැන් මෙයත් ගඟේ බැහැලා ආයිමත් නානවා. දැන් යාළුවෝ ටික නාල ඉවර වෙලා ගඟෙන් ගොඩට ආවා. ඇඳුම් ටික නැහැ. දැන් අරයා මොනවත් නොදන්න ගානට ගිලි නානවා. ඒයි මිත්‍රයා අපි ඇඳුම් ටික නැහැනේ කියලා කිව්වා. එහෙමද මාර වැඩේ නේ. ඒකනේ හොරෙක්වත් ආවත් දන්නේ නැහනේ කියලා මෙයා බඩ අල්ලගෙන කොක් කනලා hina වුණා. හරි හොරු ටික අරගෙන ගියා නෙමෙයි. ඇඳුම් ටික තියෙනවා මම ඒක තැනක තියලා තියෙන්නේ කියලා ආපහු හංගපු තැනින් ඇඳුම් ටික අරගෙන දුන්නා. මේ වගේ කවටකම් අපේ ජීවිතේ අපි කොච්චර කරලා ඇද්දනේ.
කොච්චර කරන වැද්දනේ. කාලයගේ වැෑමෙන් සිළු දෙනාම කලුරිය කළා. යාළුවෝ එක්ක ගඟට නාන්න ගිහිල්ලා ගඟෙන් ගොඩ වෙලා යාළුවන්ගේ ඇඳුම් හංගපු කෙනා හිටියනේ. මේ කෙනා විමාන ප්‍රේතෙක් වෙලා උපන්නා. විමාන ප්‍රේතෙක්. විමාන ප්‍රේතෙක් කියලා කියන්නේ දෙව්ලොව දිව්‍ය සැපක් තියෙනවා, පෙරේත ලෝකේ ඒ දුකක් තියෙනවා. මේ විමාන ප්‍රේතයාව මුණ ගැහෙනවා එක්තරා වෙළඳ කණ්ඩායමකට. වෙළඳ කණ්ඩායමේ නායකයා අහනවා ඔබ නිර්වතින් ඉන්නේ කුමක් නිසාද? අනේ පින්වත, ඒක මට වෙච්ච අත්වැරැද්දක්. යාළුවොත් එක්ක ගඟේ නාන්න ගිහිල්ලා මම විහිළුවටයි ඇඳුම් හැංගුවේ. විහිළුවට ඇඳුම් හංගලා අද මම විමාන ප්‍රේතෙක් වෙලා ඉපදිලා. අද මම ජීවිත කාලෙම නිර්වතින් ඉන්නවා. මට මොනවා තිබ්බත් මගේ ජීවිතේ දුකයි. කෙලියට කඩක් සංගවා යහළුවෙකුගේ එලිකොට නැවත දුන් මිනිස්සෙකු වෙතකිනේ. විලි වැස්මක් නොමවිය දෙවි උවත් අනේ. කෙලියටවත් නොකරව සොරකමක් කිසි දිනේ. පැරැන්නෝ මේ කතා කියලා තියන්නේ නිකමට නෙමෙයි. ධර්මයේ අර්ථ තේරුම් අරගෙනයි ධර්මයෙන්ම ගලපලා තමයි මේ පදපවා නිර්මාණය කරලා තිබෙන්නේ. ඒක නිසා විහිළුවට හොරකම් කරලත් එහෙම වෙනවා නම් රාජ්‍ය මට්ටමින්, පෞද්ගලික මට්ටමින්, ජාත්‍යන්තර මට්ටමින් හොරකම් කරන අයට මොන වගේ විපාක ලැබෙයිදනේ? දැන් හොරකම් කියලා කියනකොට අපේ රටවල් ඒ හොරකම කියන ලයිස්තුවේ මුලින්ම ඉන්නවනේ. හැම මට්ටමකම හොරු ඉන්නවනේ. ඒක නිසා මේක සෙල්ලමක් නෙමෙයි, මේක විනෝදයක් නෙමෙයි. මේක සුළුපටු දෙයක් නෙමෙයි. මේක Tamanට නොලැබෙන දෙයක්ුත් නෙමෙයි. කර්ම විපාක Tamanගේ පස්සෙන් පන්නනකොට අපිට දුවන්න පාරවල් මදි. ඇතැම් විට අපි පාරක දුවනවා. ඇතැම් විට ඒ පාරේ තියෙන මොනවද? තනිකරම යකඩ, රත් වෙච්ච යකඩ. අපි කර්මයට අනුරූපීව පව් කරලා ගිහිල්ලා ඉපදිලා ඉන්නේ කොහෙද? එක්ක නිරේ. අපි මේ ජීවිතේ මිනිස්සු හැටියට කකුල් දෙකකින් දුවනවානේ. හොරකම් කරලා අපිට පරලෝ ගියොත් කකුල් හතරෙන් දුවන්න වෙනවා. ඇතැම් විට උරගේක් වෙලා කකුල් නැති ජීවිතයක්ම ගෙවන්න වෙනවා. ඇතැම් විට සාගරයක, ගංගාවක ජලජ ජීවියෙක්, මත්ස්‍යයෙක් වෙන්න සිද්ධ වෙනවා. කිඹුලෙක්, කඹරෙක් වෙන්නත් ඉඩ තියෙනවා. ගුහාවකට රිංගන තලගොයෙක් වෙන්නත් පුළුවන්. ඒක නිසා මේ ජීවිතේ සෙල්ලම් කරන්න ලැබිච්ච එකක් නෙමෙයි. මේ ජීවිතේ විනෝද වෙන්නම ලැබිච්ච එකක් නෙමෙයි. ඔබ වහාම ප්‍රඥාව උපදවා ගන්නට මහන්සි ගත යුතුයි. ප්‍රඥාවන්තයෙක් වෙන්න. ප්‍රඥාවන්තයෙක් වෙලා ඔබ මේ ජීවිතේ කරන කටයුතු අවංකව කරන්න. ලැබීම නොලැබීම කියන කාරණා එනකොට මේක අටලෝ දහම කියලා හිතන්න. මේ හැම ලැබීමක්ම හැම නොලැබීමක්ම අනිත්‍යයි, දුකයි, අනාත්මයි කියලා හිතන්නට තරම් නුවණ මතු කරගන්න, බුද්ධිමත් වෙන්න, ප්‍රඥාවන්ත කෙනෙක් වෙන්න කියලා අපි ඔබට යෝජනා කරනවා. ඒක නිසා අදත් ස්වර්ණ වාහිනී නාලිකාවෙන් එහිපස්සිකෝ සද්ධර්මානුශාසනාවෙන් ඔබට කියලා දුන්නේ තරමක් හිතන්නට පුළුවන් ගැඹුරු පාඩමක්. ඔබ හැමතෙම මෙම ධර්මයේ ශ්‍රවණය කිරීමේ කුසලය ඥානාලෝකයේ උපදවා ගැනීම පිණිසම පාරමිතාවක්ම වෙත්වා කියලා ආශිර්වාද කරනවා. අද මෙම දම් දෙසුමට තම සදැහැති දායකත්වය ලබාගෙන කටයුතු කරපු පින්නතුල්ලා හැමදිනාටම අපි පුණ්‍යානුමෝදනා කරන අතර ඒ ඇත්තන් නමින් අභාවයටපත් සිළු ඥාතිවරුන්ටත් මේ පින් අත්පත් වෙත්වා. ලෝකවාසීව සද්ධර්මයේ ශ්‍රවණය කරපු ඔබ සෑම සිළු දෙනාටමත් මෙම ධර්ම ශ්‍රවණමේ කුසලය නිවන් පිණිස පවතිවා කියලා ආශිර්වාද කරනවා. අපි දෙවියන්ට පින් දෙමු. මාත් සමගම කියන්න. ආකාසට්ටා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු පිහිට ලැබේවා.